เส้นลำแบบเป็นสักกะลิอามีนามชุดตะบังวันหุ่นเต้แม่ดับคาร์ลเป็นแล้วนะมาว่าอัลลัลน้ำเป็นแล้วโอ้ยอันนี้เต้แม่ดับเป็นมาเต้เมื่อสัตย์ยันเต้วัดตาเป็นนิวาดูพาดูอินเดลเบกี ඉන්න බොලේ මට අර පත්‍රේ ප්‍රහේලිකා තරගෙන් දෙවෙනි ස්ථානේ හම්බ වෙලාලු. මොකද්ද ඔක ඇතුලේ තියන්නේ? පිටසක් වල තියෙන්නේ එළවඩකද්ද? චොටට අලුත් මලයක් වත්ද? ඉක්මකට ඇරලා පෙන්නන්න. ආ ඒ ඒ. ඕ පොඩි සයිස් කුඩා කෑල්ල. අනේ සුදු තාත්තේ ඕක මට දෙන්නකෝ. නෑ ඒක මට ඕනේ. දෙනවා මෙහෙට පිටසක් වලේ. ඒ ළමයිනේ මොකද්ද ඔය කරන්නේ? ඔක කඩන්නද හදන්නේ? දෙන්නගෙන් කාටවත් දෙන්නේ නැ මේක මගේ පොඩි එකක් නේද ඔක ලොකු එකක් වුණා නම් අපි හතර දෙනාටම සිංහරාජ පැත්තට යන්න තිබ්බා කූඩාරම් ගන්න නේද අපේ මහත්තයා අයියෝ ඔක මට දෙනව නේද සුදු තාත්තේ මේක හොඳටම පාවිච්චි කරන්න දන්න කෙනාට තමයි මම අද මේක දෙන්නේ ඒක බලාගන්න නම් අපිට තරගයක් තියන්න වෙනවා ගෙදර වත්තේ කූඩාරම් ගහලා මුළු සතියන්තෙම ඔයාලා ඉන්න ඕනේ හැබැයි ගේ ඇතුළට එන්න බෑ මොකදනේ ගෙදර මිදුලේ කූඩාරම් ගහන්න කියන්නේ එහෙම තමයි නැත්තම් ඉතින් ඔයාලා කැලේකට යවන්න කියලාද කියන්නේ ඔයාලට තියෙන්නේ කැලේක ඉන්නවා කියලා හිතාගෙන ගෙදර වත්තේ කූඩාරම් ගහගෙන ඉන්න එක විතරයි කොහමද මගේ අයිඩියා එක වෝ ඔයා කියන්නේ කැලේ කියලා හිතාගෙන මිදුලේ කූඩාරම් ගහන්න කියලාද ඕ හැබැයි පරිස්සමෙන් ඉන්න ඕනේ ඔයාලට කූඩාරම ඇතුළේමයි ඉන්න වෙන්නේ ලයිට් නෑ ලාම්පුවක් විතරයි දෙන්නේ කන්න බොන්න වෙන්නේත් කූඩාරම ඇතුළේ ඉඳලා විතරමයි තරංග නීතිරීති අනුව ගේ ඇතුළට කවුරු හරි ආවොත් එයා මේ තරංගේ පරාදයි තීරණයක් ගන්න හිතන්නවත් එපා පරබැටියෝ ඔයා පරදිනවමයි හැබැයි මම මේකෙන් දිනුවොත් ඔයා ආපහු ඔයාගේ ග්‍රහලෝකේ නැවෙනවා මුත්තර තියලා සීල් ගහලා එහෙනම් වැඩේට එකඟයි ළමයි නියමයි එහෙනම් ගිහිල්ලා ඔයාලගේ බෑග් ග්ලාස් ටික අරගන්න මම මේ කූඩාරම හදලා දෙන්නම් ඔයා ලොකු අමාරුවක වැටෙන්නේ යන්නේ චුට්ටි පිටසක්වල ජීවියෙක් වෙච්ච ඔයා කොහමද දන්නේ කූඩාරමක් ගන්න අපි බලමුකෝ පවනේ මොඩ පණ පෙටියා එයා දැන්නම එයාට කොච්චර දක්ෂයිද කියලා මං එයාටද පෙන්නන්නම්කෝ මේ පිටසක්වල ජීවියෙක් කවුද කියලා මට ඕනම කාලෙකට විපර්යාසයකට මුහුණ දෙන්න පුළුවන් එහෙමයි මගේ වැඩ ඔයාලා නිදාගන්න කොට්ට පැදුරු ටික මම කූඩාරම ඇතුලෙන් තිබ්බා. අම්මා කෑම ටික ගෙනත් දෙයි. දවස් දෙකක් යනකම් ඕගොල්ලෝ අපිට කරදර නෑ නෑ ගේ ඇතුලට එන්න බෑ. ඒක තමයි තරගේ නීති රීති. පෙරදුනොත් ලැජ්ජ වෙන්න වෙයි. අන්න හරි. මොකක් හරි ප්‍රශ්නයක් වුණත් කතා කරන්න ඕනේ. අපි පුළුවන් ඉක්මනට මෙතෙන්ට එනවා. එහෙනම් හෙට උදේට හම්බ වෙමු ළමයිනේ. ඔයාලා මේ තරගෙන් දිරන්නේ වෙන්නේ නෑ චුට්ටි. මේ තරගෙන් දිරන්නේ මමම තමයි. අයියෝ මට දැන් දවස් දෙකක්ම මේ මොලේ නැති පණු පෙට්ටියත් එක්ක ඉන්න වෙන්නේ. ඇයි මට මෙහෙම දෙයක් උනේ? ඔයාගේ මොලේ තමයි මොලේ අනේ අම්මෝ නිදහසේ ටිකක් වෙලා ඉන්න පුළුවා. මට මෙතන ඉන්න බෑ. මට උත්තර ඕනේ. එළියට යනවා පිටසක් වලින්. මට පාඩුවේ ඉන්න දෙනවා. අම්මෝ මේ පරාදයි. මෙන්න මේ සෙල්ලම් බරු ටික එළියෙන් తీනවා. එහෙනම් මේ මොඩ එල්විසාවත් විසිකරනවා. මගේ එල්විසා එක බෑග් සීට් එක. ඒයි! කැප්ටන් කරෙක්ටයි මටයි තියනවා දැන් ලොකු මේකක් කරා ඉතින් බහින්න කලින් පිටසක්වල ජීවියා විනාශ කරමු. එළියට ගිහලා සෙල්ලම් කරනවා මොඩිය මට මෙතන කරක් ඇහිලා ඉන්න ඕනේ. එහෙම නැත්තම් ඔයා නිදාගෙන ඉන්නේ නැතිව මම ඔයා වෙන කාලෝන් එකට යවනවා. කැප්ටන් කරේ දැන් පිටසක්වල ජීවි නාලන්න අපේ අවකාශය හරහා යනවා. අපි සිද්ධ වෙනවා මේ පිටසක්වල ජීවියා කොහොම හරි ගේතුවට යවන්න. චුට්ටි මෙන්න කෝල් එකක්. රිකී අයියා කතා කරනවා. මොනවද රිකී කතා කරනවා කියලා? මගේ වැඩේ හරි. මම කිව්වා. චුට්ට කොල්ල දෙන්න. උත්සාහයෙන් හොඳයි පණ පෙටියෝ. ඒක. ඔයා හිතුවද මං රවටේ කියලා මෝඩ පිටසක් වලේ? මගේ බාගේ මට මේ දැම්මම ඕනේ. හොඳයි, ඔයාගේ වට ටික දෙන්නම්. හැබැයි මගේ වට අත තියන්න හිතන්නවත් එපා. තේරුණාද? බඩේ හරි කමට තාලා
ගොඩක් ගොඩ කහගෙන ඉන්නේ. එකපාරකුත් කිව්වනේ මං ඔයාට වඩා වැඩිමල් කියලා. මං හොරකම් කරනවට පොඩ්ඩක්වත් කැමති නෑ චුට්ට. මං මොකද හොරකම් කරේ නෑ. මගේ පාන් කෑල්ලමට දෙනවා. බොරු කියන්නේ පා මැටි පචය. ඔයා මට මගේ පාන් කෑල්ල කන දෙන්නේ නැත්තම් මං එළවලු කොටුවේ තියෙන ඔක්කොම එළවලු ටික කාලා දානවා. එළවලු ටික පස්ස ගන්න පුළුවන් වෙයි. මගේ තක්කලි පැලේ ළඟට එන්න හිතන්නවත් එපා පිටසක්කලි. එහෙම වුණත් දෙනවා මං සවලෙන් පාස් උඩු වෙන්න. ආ මගේ පැත්තට එහෙම ආවොත් මම මේ රේකින් ඔයාගේ කොණ්ඩේ කපලා දානවා. එන්න චුටි නීති රීති පැත්තකින් තියලා අපි ගිහලා හොඳට නා ගමුවට මං සෑන්ඩ්විච් එකකුත් හදලා දෙන්නම් යා. මට නම් මෙහෙම ඉන්න කෙපා වෙනවා. ඕන්නම් අපි ගිහින් අම්මගෙන තාත්තගෙන යහමු අපිට ටීවී බලන්න දෙනවද කියලා. හරි පිට සක්කුලි. මං එකෙන් මෙන්න ඔයත් එක්ක යන්න. තාත්තේ චුට්ටයි මයි කතා වුණා. තරගෙ පොඩ්ඩකට නවත්තලා සූටින් මාටින් බලන්න. මොකද කියන්නේ? නෑ නෑ ළමයිනේ ඒක තරග නීති රීති වලට විරුද්ධයි. ටීවී බලන්න හම්බ වෙන්නේ නෑ. ඔයාට ඇත්තටම ඕනෙද චුට්ටෝර ටෙන්ට් එක අරගන්න? ඔයා මේ තරගේ පරාදුනොත් එහම ඔයාට ගිහිල්ලා ඇති තරම් කාටුන් බලන්න පුළුවන්. එතකොට කිසිම කාටුන් එකක් මිස් වෙන්නෙත් නෑ. මං පොරොන්දු වෙනවා. හන්දලම් එක් වගේ හිටියොත් ඔයා ඉල්ලන වෙලාවට ටෙන්ට් එක දෙනවා කියලා. ආ එහෙම නෙමෙයි. ඔයා මේ තරගෙන් පරාදුනොත් ඔයා ආපහු වා ග්‍රහලෝකයට යන්න ඕනේ. අන්න ඒක තමයි නීතිය. ආපහු උඩ පැනට වැඩක් නෑ චුට්ටෝ. අම්මා වෙන channel එකක ප්‍රෝග්‍රෑම් එකක් බලන. චුට්ටි අන්න අම්මා ෆෝන් එක ගන්න යනවා. ආ හලෝ මේ ජෙනට් එක කන ඉතින් ඉතින්. එයාගේ හොඳම යාළුවා නේද කතා කරන්නේ. එහෙනම් ඉතින් පැයකටවත් එළියට එන එකක් නෑ. ඔයා කිව්වා මොකද චුට්ට? සීටුව දාන්නද? ඔය පිස්සුද පිස්සක් වලි. අම්මේ මාවත් මාවට ගේතුරට ආව කියලා අහුවෙන්නේ. ඇයි වදේ? කෑ ගහන්න එපා චුට්ටෝ. ඔයා කියලා රිමෝට් එක අරන් එන්න. නැත්නම් කෑ ගහනවා. අනේ ජෙනට් එකේ මගේ කෑලි බිම ඉතුරු කරන්නේ. අම්මා ෆෝන් එක තියන්න යන්නේ. මම තියන්න. අහුවෙන්නේ. නෝනේ පොඩ මෙහෙට එන්න පුළුවන්ද? එනවා මාත්‍යා. ඔක මෙහෙට දෙනවා. මට ෂූටින් මාටින් බලන්න ඕනේ. එනවා මට දෙනවා මෝඩ පිටසක්කලි. බලන්න අන්න අම්මයි තාත්තා එනවා. කවුද මේක දෙනන දාලා තියන්නේ? සමහර විට කිටියා වෙන්නේ නැති. මේ බලන්නකෝ. රිමෝට් කන්ට්‍රෝල් එකේ බලල්ලරිත් තියෙන්නේ. පීසගෙන හිච්චිමලේ ඇවිල්ලා නෝනේ පීයා කරන් එන්න මේක කම්මු. එහෙනම් ඔයාලට සුබ රාත්‍රියක් වේවා ළමයිනේ. ආ ඔයගෙම මෝඩ වැඩින්ද අපිට එළියට වෙලා ඉන්න වෙලා. අම්මයි තාත්තයි එතනටල හොඳට පීසා කනවා. අපි මෙතන. ඉතින් වාඩ උතර මෝඩ වා ගේතුලට යනකෝ. ගිහලා පීසා කන්නකෝ. ඊට පස්සේ මේ තරගෙන් මට නිකම්ම දිනන්න පුළුවන්. අසුබ රාත්‍රියක් පිටසක් වෙලි. හොල්මන් පෙනේවා. අසුබ හීන පෙනේවා. ඒ මොකද ඒ? ආ ඒ බකමු. හරියටම කියන දෙන්න. ඔයා මේක ඇතුලට වෙලා ඉන්න. මං ගිහින් බලලෙන්න මොකද සද්ද කියලා. ඕ අපිට පරීක්ෂණ වලට ගෙනත් දෙනවා කියපු පෘථිවි ජීවියා චුට්ටි. එයා මේ ටෙන්ට් එක ඇතුලේ ඉන්නකම ආන්න. හැබැයි ඔය ඉක්මනට අල්ලගෙන එයා ගේ ඇතුලට දුවන්න කලින්. දෙරණාට කියපද? දෙනෝ. ඔයාගේ පිටසක්වලේ ආලෝය ඇවිල්ලා දන්නේ නෑ. පිටසක්වල ජීවයක් වෙන්න බෑ චුට්ටෝ. අපි හොරට බය වෙන්න නෑ. ආ ළමයි දෙන්නට රැයට නිඳ ගිහලා නෑ වගේ. කමන්නේ අදරෑ හිටියාම ඔක හරියයි. අදරෑ ඉන්න කිසිම උවමනාවක් නෑ. මට කීයටද යන්න ඕනේ? අයියෝ යන්න ඕනේ. අයින් වෙනවා. ඔයාව දෙන්නට තියාගන්න මට නම් එපා. නෑ නෑ මට එපා. ඔයා තියාගන්න ඔයා දිනු. මට මොකටද ඔය දෙන්නද? ඒ මං කිව්වනේ මට එපා කියලා. ඔය තියාගන්න. මං කිව්වනේ මටත් එපා කියලා. ඔය තියාගන්න. මේ බලු ටිකත් අරගෙන යන එකයි ඇත්තේ. ඔයගේ මේ මොඩ සෙල් නම්බර ටිකත් මතකේතු අරන් එන්න චුට්ටෝ. ඔයගේ මේ CD ටිකත් ඔය මතකේතු අරන් එන්න පිටසක්වලි.
කූඩාරම් ගහන එකත් මරු නේද අපි මහත්තයා. කූඩාරම තව ටිකක් ලොකු වුණා නම් තමයි හොඳනේ. මම ඔයාව වෙන ග්‍රහලෝකෙකට යවනවා චුට්ටු. ඒවා ඉතින් හොඳේ තමයි චුට්ටි. බන්ටිගේ මම්මටයි පප්පටයි මේ කාලේ ඉස්පිරිතාලේ නවතින්න වෙලා දරුවනේ. කොච්චර දෙයක්ද එයත් අපිත් එක්ක යන්නේ නේක නේද? හරි ඉතින් එයා අපිත් එක්ක යන්නේ නෝනේ. අයියෝ මූණ බන්ටිය මෙහෙට આવුත්තේම අපේ මුළු නිවාඩු කාලෙම ඉවරයි. අපි කොහොමටවත් එයාට මෙහෙට එන්න දෙන්න හොඳ නැහැ චුට්ටි. මං දියුරා පොරොන්දු වෙනවා බන්ටිව එලවන්න ඔයාට බූ සපෝට් එක දෙනවා කියන. ඔය පිටසක්වල ජීවියෙක් වුණත් මෝඩයෙක් වුණත් මං ඔයාට හෙල්ප් එක දෙනවා. හොඳයි මං ඔයාට දියුරා පොරොන්දු වෙනවා බන්ටි මල්ලිව අපේ ගෙදරින් එලවන්න උදව් කරන බවට. ඒ සඳහා මම අප කැප වෙමි. ඔය මෝඩයෙක් වුණත් මං ඔයාට උදව් කරනවා. හැබැයි ඉතින් නිවාඩු කාලේ පටන් ගන්න හෙටනේ. ඒ වෙනකම් මේ ඔට්ටුව වළංගු නැහැ. දැන් මෙන්න මේක කාලා ඉන්නවා පිටසක්වලේ. මේ කසිකබල් අටමගලත් මේ වෙලාවෙම නවතින්න ගත්තනේ. ඔයාව වාහනේට මෙහෙම කතා කරනවා නම් ලංකඩි මුඩි මේ ශල්ප හාමිත් එක්ක එනිට නෑනේ. කියවන්නේ පා කියවන්නේ පා කියවන්නේ පා. අට වාහනේ ඉන්නවා මොඩ ගොන් තඩිය. දැන් හැකහගෙන ඉන්න පරපැටිය. කොමර දෙන්නවා ඔගේ බෑග් එකක් කිව්වම අහලා දෙනවා. ඒ මොන හේකටද? බෑග් එක දෙනවා එහෙම නැත්තම් මෙයා ගාවම ඉන්නවා. ලඟට එන්න අපිත් එක්ක කතා කරන්න එපා. අපිට බලන්න එපා. අපි කැමති නෑ. බය වෙන්න එපා. හැමදේම හරියයි මොඩියෝ ටික. අපි යන්ට යමු. මට ඕනේ උඩ තියෙන ඇඳ. පීලෙන් තමයි. උඩට ඕන අපිට මොකද මොකද ළමයි මෙතන වෙන්නේ? නැන්නේ චුට්ට මගේ ඇඳට ආසන සමාව තල්ලු කළා. අම්මේ මාත් එක්ක බන්ටිට අර ඇඳ ඕනි කිව්වා. ඒ නිසා චුට්ටයව තල්ලු කරා. චුට්ටා බන්ටි මල්ලිට අතන තියෙන ඇඳ දෙන්න ඕනේ. එතකොට ඔයයි අක්කයි උඩ ඇඳට යන්න. තේරුණාද? හොඳයි අම්මා. මොකක් මොකක් උඩ ඇඳ ඉන්න කිව්වේ අපිට. ඒක හොඳට තේරුණාද මට? ඕක මට දෙන්න. මෑ කිව්වා නේද? නැන්නේ චුට්ට මට ගෑම් ගන්න දෙන්න. අනේ ආ මේක පැයක් විතර වෙලේ ඉඳන් තියන් ඉන්නවා. මං කිව්වා ඕක බෙදාගෙන සෙල්ලම් කරන්න කියලා. සෝරි බන්ටි මල්ලියෝ. මං චුට්ටේ පොරොන්දුරා මං සෙල්ලම් කරලා ඉවරලා එයාට දෙනවා කියලා. Thank you චුට්ට. ඒ මොඩේනි ඔගොල්ලෝ එනකොට මගේ චර්පහමිච් එක සෙල්ලම් කරන්න මට කම්මැලි. හලෝ. අපේ ටෙන්ට් එක ඇතුළට එන්න හිතන්නවත් එපා. ඔයා ඕන තැනක් ගිහලා ඕන සෙල්ලමක් කරගන්න. මොඩියෝ ටික මට කරන දෙයට මම හොඳ පාඩමක් උගන්වන්නම් කො ළඟදීම. චුට්ටි මෙන්න ඔයාලගේ අම්මවට කතා කරනවා. කිව්වා නේද එකපාරක් මේක ඇතුළට එන්න එපා කියලා. හා සෝරි සෝරි චුට්ටා. ඒ උනාට ඔයාගේ අක්කවව මෙහෙට එක්කන් ඇවිල්ලා තියෙන්නේ. ඔයාට දඬුවම් කරන හැටි අත්හදා බලන්න. ඇත්තමයි මං කියන්නේ. ඉතින් ඔයා මොකටද මට ඕක ගැන කියන්නේ? මම මේ ආලු පිටේකට ඇවිල්ලා ඔයාට කිව්වේ. එයා කැටම කැට පිටසක්වල ඉඳලා ආපු බෙල්ල කැඩිච්ච කිකිලියෙක් වගේ. දැන් ඔයා මොකද්ද කරමයි කියන්නේ? අපි චුට්ටිට පෙන්නුම කොල්ල පිටසක්වල ජීවින්ට වඩා දක්ෂයි කියලා. ඔයා හරි. අපි මේ පිටසක්වල ජීවියට පෙන්නුම කවුද දස්ස කියලා. නියම. ආව්. අයියෝ. ආව ඒක හරි. අපි හැමම කරමු. අපි හොඳ පාඩමක් උගන්වමු. මාමේ බරටම වැඩ වගේ. ආ ඕ බන්ටි මං අපේ මේ චුට්ටට ස්කේටින් බෝඩ් දෙකක් අලුතෙන් ගන්න යනවා. ඔයාටත් එකක් ඕනද? Thank you මාමේ. උනාට මං හිතන්නේ ගෙදර ඉඳන් මං නැන්දට කෑම හදන්න උඩවුන තොඳයි කියලා. වානේ තාත්ත චුට්ටට මේ පදින්න අලුත් බෝඩ් එකක් ගේන්න ගියා. පේන්නද මෝඩිය මල් ලොකු වැඩක් කරනවා? පැත්තක වෙලා ඉන්නයි කිව්වේ. වාඩි දින් එන්නේ පන්න බෝඩ් වලින් ඉම පදින්නේ තමයි.
පවවනේ ඔයානක් වාගේ මල්ලිට හිම පඩින අලුත් බෝඩ් එකක් කරන්ද නැ උනට ඔයාට කවුරුත් මොනවත් අරන් දෙන්නේ නැ මට නම් හිටින්නේ අම්මල චුට්ටටයි වැඩියෙන් ආදරේ පැත්තකට ගිහිලා ඕන සෙල්ලමක් කරගන්න මටයි විකාරා ඉන්න වෙලාවක් නැ ඒ මොදෝ ටික මොකද කියන්නේ අපි හිම බෝල වලින් අලුත් ෆයිට් එකක් තියමුද මේ කාලා බල්ල අපිට සක්වලි බලමු මේ පාර කෑවට පස්සේ වාගේ මොලේ වැඩ කරයිද කියලා නන්දේ යාල මට හිමේ පෙල්ලගෙන හොඳටම ගැහුවා එයා මඩෝ ටීම කැව්වා චුට්ටා චුට්ටි ඉවර කාලේ ඉවර නැතත් පිඟන් හොදන්න ඕනේ ඔයාලා ඒ චුට්ටා අපි ඔයාලගේ අක්කට හොඳ පාඩමක් ඉගෙනුවා නේද ඔව් ඒ වැඩේ නම් නියමයි බන්ටි චුට්ටි අපි කොහොමද චුට්ටට එකතු වෙලා කරපු වැඩේ එයා මේ පාන හොඳ හොඳ පාඩමක් ඉගෙන ගන්න ඇති හලෝ මම ඔයා වුණා නම් ඔහම කියෝ කියෝ යන්නේ මම දන්නවා කරන්න ඕනේ වැඩේ මොකද කියන්නේ රේෂ කට්ටිය මුද අන්තිම දෙනෙක් කෙනා මෝඩියා එකයි දෙකයි තුනයි චුට්ටා ඔයා කැමතිද මේ රේෂකෙන් ඔයාගේ අක්කව පරාද කරන්න කාට ජීනි අලුත් මලුත් හිම පදින බෝඩ් එකක් නකට තියෙන පරණ එකක් නේ ඕනේ බට්ටියෝ ඔයාගේ අයිඩියා කරන්නේ නියමයි හලෝ මං වමෙන් යන්නම් ඔයා දකුණෙන් යන්න අපි එකතු වෙලා යව තල්ලු කරමු නැති නේද මොකද කියන්නේ ඔය ආයම අපිත් එක්ක හැපෙනා මට හිතෙන්නේ මගේ මොලේට ලේ බෑලා වගේ චුට්ටි මාර ගැහිල්ලක් නේ ගැහුවේ උඩ පැනලා දුන්නේ ඒක නම් ඇත්ත අපි කොහොමද මේකට සිටන් එකක් දෙමු අපි මේ පාල හොඳ ප්ලෑන් එකක් ගාමු අපි යගේම බෝට් එක කුණු බක්කේට දාමු ඕ මරුනේ ඔයාගේ වැඩේ නම් නියමයි ඔයාට මෝඩි පණපිටේට හොඳ පාඩමක් ඉගන්නවා දැන් වා ගිහිල්ලා යන්නේ මේ බෝඩ් එකට මේ ගම් ටිකක් වක් කරන්න ආයි ගැරප් පොතෙන් අයින් කරගන්නේ කිව්වේ පණපිටියෝ ආ මම මොකටද අයින් කරගන්නේ වාට ඕන නම් අයින් කරගන්න එකයි ඇත්තේ ඇයි අයින් වෙනවා ආ වාගේ කැමනම් හරිම රසයි නෑනේ මං ආතයි අනේ තැන්කියු බන්ටි පුතා ඔයා කාලේ වරෙච්ච ගමන් මම මෙස් එක දෙකක් හදලා දෙන්නම් ඔයාට බොන්න හැබැයි චුට්ටයි චුට්ටි දාලා මම වෙන්නේ නෑ දෙන්න පිටසක් වලට ඕ මට දෙන්න කියුවා නෑ ඕක මට නෑ උන්නේ පාඩමක් උගන්න අරේ චුට්ටයි චුට්ටි නම් මාර මොඩෝ දෙන්නෙක් නේද සල්පහාමි කවුද කියන්නේ මෙහි ඉන්න මහා මොලකාරයා ඒ ඔයයි බන්ටි මන්නේ මෙනු අඩු කාලට ගොඩාක් ආසයි හේ මොකද කියන්නේ මේ කන්දරට ගිහිල්ලා චුට්ටව පෙරලගෙන හිම සෙල්ලම් කළත් එහෙම අපිට ඇත්ත වෙනකම් විනෝද වෙන්න පුළුවන් වෙයි ඔයාගේ අයිඩියා එක නම් මාලයි ඒ බන්ටිෝ මොකද කියන්නේ අපි පිටසක් වලින් හිම කන්දක් උඩට අරන් ගිහලා තල්ලු කරමුද එහෙම වුණොත් නම් අපි දෙන්නට හොඳට විනෝද වෙන්න පුළුවන් මං නම් ඒ වැඩේට එකෙම්ම කැමතියි අපි ආව දැම්මම එකන් යමුද ෂුවර් එකටම මෙයාලා දෙන්න නම් මං හිතුවටත් වඩා මොන්ඩිය දෙන්නේ අද තමයි මගේ ජීවිතේ ගොඩක් මාස දවස සල්පහාමි චුට්ටව එකපාරට හිම ගොඩකින් යට කරලා දාමු. මං උඩට ගිහිල්ලා හිම ටික දාන්නම්. ඔයා මෙතෙන්ටම වෙලා ඉන්න. කොහෙද මේ චුට්ටේ එකපාරටම ගියේ? එයා කිව්වා මෙතනින් හැලෙන්න එපා කියලා. අපි ආයෙනකම් බලන් එමු. අනේ පප්පේ. මයාලවට පිප්පුවා. අනේ බයි චුට්ටක බය වෙන්න එපා. මං ඉක්වන්න ගිහිල්ලා ඔයගොල්ලන්ගේ මාමෝ හරි කාවා හරි එක්කන් එන්න. ඔයා මෙතනට එලා බය නැතුව ඉන්න ඩාලි. මම මේ ගියා මේ ආවා. ඒ, ඔයා දුක් වෙන්නේ නැපා බන්ටියෝ. මං ඔයා මෙතනින් එළියට ගන්නම්. හැබැයි මං ඊට කලින් චුට්ටට හුත්ත පාඩමක් උගන්වලා එන්නා. මාව මෙතනින් එළියට ගන්න. බේද ගන්න. නැන්දේ. මම්මේ ළමයට කැෂර බැණියකුයි, උල්ට බේටියකුයි දෙන්න. ඊගෙන ඔසක් යනකොට මේ ළමයට අසුගලප්ප හැදුනා වගේ ගේ වටේම දුවයි. හොඳයි, අපි යනව සෙල්ලම් කරන්න. අපි ස්කේට්ස් පැදලාවිලා කියන්න කොද දවසෙ අපි මොකද කළේ කියලා. අපි යනවා බන්ටිඔ. බලාගෙන කට්ට ගිලෙයි.
මොකද කියන්නේ? තව පාරක් අපි යට හිම බෝලකින් දෙමුද වැඩ? අනේ වාරෙන්තු. අපි මේ පාර දෙමු යාව කූල් වෙලා යන්න. ලෑස්තිනේ. මෙලා බයිට් කැස්සිට පෙනියකුයි උනට බේඩ් ටිකකුයි දෙන්නම්. තව ටික දවසක් යනකොට ආයේ තස්ප කුලප්පුව ගැහුවා වගේ ගේ වටේ දුවයි. මන්නේ වාමගේ මම්මයි පප්පයි ඇවිල්ලා මේනි වාඩු ගහන නියමයි. ඔයාලා හලීම මොඩයි.